අධ්‍යාපන සුදුසුකම් ගැන හිත හිත දුක් වෙනවද? මාස 3න් රැකියා අවස්ථාවක් ලබා ගන්න කැමතිද? විවෘත විශ්වවිද්‍යාලයේ සහ තාක්ෂණික විද්‍යාලයේ හිටපු දක්ෂ කථිකාචාර්යවරු විසින් මෙහෙයවනු ලබන ග්‍රැෆික් ඩිසයිනින් පාඨමාලාව. Designing principles, Adobe InDesign, Adobe Illustrator, Photoshop, file formatting and exporting සහ ඔෆිස් පැකේජ් යන ක්ෂේත්‍ර යටතේ සති 10න් ග්‍රැෆික් ඩිසයිනින් වලට අදාළ සියලු මූලධර්ම ආවරණය කරන අතර න්‍යායාත්මක මූලධර්ම අවසන් වූ පසු ඔබට පැය 30ක ප්‍රායෝගික පුහුණුවක් අප ආයතනය තුළ හෝ වෙනත් ආයතනයක් මගින් ලබා ගැනීමට අවස්ථාව. පාඨමාලාව සාර්ථකව නිම කළ සිසුන් සඳහා IFB campus මගින් වටිනා සහතික පතක්. පාඨමාලා ගාස්තුව වාරික වශයෙන් ගෙවිය හැක. එක් කණ්ඩායමක් සඳහා බඳවා ගනු ලබන උපරිම සිසුන් සංඛ්‍යාව 15කි. මේ සමගම ඇති Google form එක පුරවා ඔබේ ආසනය වෙන් කරවා ගන්න. වැඩි විස්තර සඳහා තිරයේ දිස්වන අංකයට දැන්ම කතා කරන්න. IFB campus වෘත්තීය ගමන් මගෙහි ඉඩහසර විවර කරන්නා..